ඔබ දන්නවාද අපේ රටේ සෑම තත්පර 100කට වරක්ව නව සාමාජිකයෙක් අපේ ජනගහනයට එකතු වෙනවා. මේ පුංචි දරුවෙක් ඉපදුනාම මෙයාගේ පළවෙනි දවස් 28 ජීවිතේ ඉතා වැදගත් අවස්ථාවක්. අපි නිරෝගී ලෙස බිහිවන පුංචි දරුවා රෝහලෙන් නිවසට ගොස් රැක බලා ගැනීමේදී මව්වරුන් විශේෂ කරුණු කීපයක් කෙරෙහි අවධානය යොමු කිරීම අත්‍යවශ්‍යයි. අපි කොහොමද දන්නේ අපේ බබා පොසොන්ව ඉන්නවද කියලා? ඊළඟ වැදගත්කම තමයි මව් කිරිබි නියුට්‍රිෂන් පාර්ට් එක බබාගේ. සැකයක් හිතාගන්න එපා. සෑම අම්මා කෙනෙකුටම වන් දෙදෙනෙකුට සෑහෙන ප්‍රමාණයට මව් කිරි එදෙනවා. සුබ දවසක් ඔබ සැමට හෙල්ති නිවුෂන් එසේ channel එකට ඔබ සම්සාදරයෙන් පිළිගනු ලබනවා. අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත උපන් දරුවෙකු නිවසේදී රැක බලාගන්න ආකාරය පිළිබඳයි. ඔබ දන්නවාද අපේ රටේ සෑම තත්පර 100කට වරක්ව නව සාමාජිකයෙක් අපේ ජනගහනයට එකතු වෙනවා. ඒ නිසා මේ මාතෘකාව ඉතාමත් කාලෝචිත වැදගත් මාතෘකාවක් විදිහට අපි සැලකනු ලබනවා. අපි නිරෝගී ලෙස බිහිවන පුංචි දරුවා රෝහලෙන් නිවසට ගොස් රැක බලා ගැනීමේදී මව්වරුන් විශේෂ කරුණු කීපයක් කෙරෙහි අවධානය යොමු කිරීම අත්‍යවශ්‍ය වෙනවා. අපි එකක් වෙනම සාකච්ඡා කරමු. පළවෙනි දෙයක් තමයි අපි දන්නවා මව් කුස තුල හොඳ උණුසුම් පරිසරයක් දරුවාට තිබෙනවා. මවගේ ශරීර උෂ්ණත්වය හා සමාන උණුසුම් පරිසරයක තමයි දරුවා සිටින්නේ. එතකොට එයා අපි මේ සාමාන්‍ය පරිසරයට ආවට පස්සේ එයා රෝහලේදී සමහර වෙලාවට වායු සමීකරණය කරපු කාමරයක ඉන්න පුළුවන්. නිවසට ගියාම පරිසරයේ උෂ්ණත්වය එක දවස්වලට එක ආකාර වෙනවා. නිවසේදී සමහර විට දරුවා සිටින්නේ වායු සමනය කරපු කාමරයක වෙන්න පුළුවන්. ඉතින් මේ කොයි අවස්ථාවකදී වුණත් එයාගේ ශරීරයේ උෂ්ණත්වය හොඳින් අපි ආරක්ෂා කළ යුතුයි. මේකට තමයි බබා ඉපදෙන්න කලින් ඉඳන්ම අපි බ්ලැන්කට්ස්, ඒ වගේ තොප්පි, මේස් මේ වගේ දේවල් පාවිච්චි කරන්නේ. ඉතින් මේ පුංචි දරුවෙක් ඉපදුනාම මෙයාගේ පළවෙනි දවස් 28 ජීවිතේ ඉතා වැදගත් අවස්ථාවක්. මේ දවස් 28 අපි හඳුන්වන ලබනවා නියෝනිට් පීරියඩ් එක. එහෙම නැත්නම් නවජ ස්මෘති පීරියඩ් එක. එයාට මේ පරිසරයට හුරු වෙන්න ගත වෙන යම්කිසි කාලයක්. මේ කාලෙදී තවත් වැදගත් දෙයක් තමයි එතකොට මුලින්ම එයාගේ ශරීර උෂ්ණත්වය හොඳින් ආරක්ෂා කරලා දෙන එක. ඒක තමයි ගොඩාක් වෙලාවට අපි මේ දේවල් නැස්ති කරගන්නේ. එතකොට දරුවාව අපි සෑම විටම උණුසුම්ව තියාගන්න උත්සාහ කරන්න ඕනේ. ඒකට තමයි බ්ලැන්කට්ස් වලින් බබාව හොඳට රැක් කරලා අපි තියන්නේ. අපි කොහොමද දන්නේ අපේ බබා පොසොන්ව ඉන්නවද කියලා? ඒක අපිට බලා ගන්න පුළුවන් බබාගේ අත්ල ඊළඟට හතුල් මේවා හොඳ අපිට අතට දැනෙන වෝම් ගතියක් තියෙනවා. ඒ කියන්නේ උණුසුම් ගතිය අපිට දැනෙනවා සහ හොඳ රෝස පැහැයක් ගන්න. එතකොට බබාට මේ කියන දේවල් තියෙනවා නම් අපි දන්නවා අපේ බබා ඉතාමත් හොඳ උණුසුම් ශරීර උෂ්ණත්වය හොඳින් පවත්වා දෙන්න ගත යා හැකි උණුසුමට බබා ඉන්නවා කියන්නේ. ඊළඟ වැදගත්කම තමයි මව් කිරිබි නියුට්‍රිෂන් පාර්ට් එක බබාගේ. එයා ගොඩාක් වෙලාවට ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම එයාගේ පෝෂණය ලබා ගන්නේ මව් කිරි හරහා. ඉතින් අපේ අම්මුලන්ට ලොකුම ගැටලුවක් තියෙනවා. මට ඉන්න කිරි ප්‍රමාණය ඇතිද? මගේ බබාට ඇතිවෙන්න පිළිලාද? මම කොච්චර කාලය පරාසයක් තුනත කිරි දෙන්න අවශ්‍යද? මෙන්න මේ දේවල් වලට අම්මලා මේ දේවල් අම්මලා ගොඩක් හරි කන්සර්න්. රෝහලේදී අම්මලාට මේ සම්බන්ධයෙන් පෞල් සෞඛ්‍ය නිලධාරීන්ගේ, වෛද්‍යවරුන්ගේ, හෙදියන්ගේ උපදෙස් යනවා. අපි ගෙදරට තියාම අපේ දන්වා ඇතිවෙන්න කිරි බීලාද කියන එක අපිටම බලා ගන්න පුළුවන් පුංචි දේවල් ටිකක් තියෙනවා.
ඒ එකක් තමයි පළවෙනි දේ තමයි අපේ බබා අපි දන්නවා එයා පාස් කරන මුත්‍රා ප්‍රමාණයෙන් අපිට ඒක ඉතාමත් හොඳ තක්සේරුවක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දරුවෙක් ඉපදිලා දවසක් විතර ගත වුණාට පස්සේ අපි දවසකට 5-6 වතාවක් විතර බබා මුත්‍රා කරලා තියෙනවා නම් නිහිම එතනදී අපිට ඇසස්මන්ට් එකක් කරන්න පුළුවන් බබා ලබා ගන්න කිරි ප්‍රමාණය ප්‍රමාණවත් කියලා. ඒ වගේම මුත්‍රා වල පැහැ යනවා. කුංචි බබාලගේ මුත්‍රාවල පැහැයක් නැති තරම්. එයාලගේ සමහර වෙලාවට වතුර පාටමයි නැත්නම් තාම ලා කහ පැහැති මුත්‍රා තමයි බබාලා පිට කරන්නේ. සමහර අවස්ථාවලදී බබාගේ මුත්‍රා කඩ පැහැයක් ගන්න අවස්ථා තියෙනවා. ඒකට ප්‍රධානම හේතුවක් තමයි බබාට මව් කිරි ප්‍රමාණවත් නොවේ එක. එතකොට ඒ වගේ අවස්ථාවකදී අම්මා කරන්න ඕනේ වැඩියෙන් මව් කිරි දෙන්න උත්සාහ කරන එක. ඒ රෝහලේදී උපදෙස් ලැබෙන හරියදී අපි මව් කිරි දුන්නට හරි ඇටැච්මන්ට් එකක් නැත්නම් ඒ අපි දෙන කාලය වැදගත් වෙන්නේ නැහැ. ඒක නිසා හැමතිස්සෙම අම්මා ඇටැච්මන්ට් එක ගැන ඉතාමත් හොඳින් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක අම්මට දැනෙන දෙයක්. ඒ කියන්නේ අම්මගේ නිපල් එක අමනක් නෙමෙයි. තම කුඩුව කවණක් වෙවියේ අර තියවේ තියෙන කණු පැහැති කොටස, ඒ කියන්නේ ඇරියෝලාව කොටසත් බබාගේ මුඛය තුලට හොඳින් නැතිල උනාට පස්සේ බබාගේ කම්බුල් හොඳට පිරීලා තියෙන ගතිය තේනවා. එහෙම එයා හොඳට උරා බිව්වම තමයි එයාට හොඳ කිරි ප්‍රමාණයක් ලැබෙන්නේ. අපේ අම්මලා හිතනවා බබාට ඇත්තද මේ මට ලැබෙන මටින් යන කිරි ප්‍රමාණය නැතිද කියලා. අම්මලා කිසිම වෙලාවක සැකයක් හිතාගන්න එපා. සෑම අම්මා කෙනෙකුටම වන් දෙදෙනෙකුට සෑහෙන ප්‍රමාණයට මං කිරි එරෙනවා. හැබැයි මේකට පුංචි කාලයක් යනවා. අම්මට කිරියේ එරෙන එක බබා උරන ප්‍රමාණය අනුව වැඩි වෙමින් පවතින දෙයක්. එතකොට හොඳ කිරි ෆ්ලෝ එකක් තියාගන්න අම්මත් හොඳින් ජලය පානය කරන්න ඕනේ. ඒ කියන්නේ අම්මගේ හයිඩ්‍රේෂන් එක හොඳට තියෙන්නේ සමබල ආහාර වේලක් ලබා ගන්න. එතකොට අපි මව් කිරි ඇතද කියලා බලන්න කරපු එක නිර්ණායකයක් තමයි පිට වෙන මුත්‍රා ප්‍රමාණය. තවත් එකක් තමයි බබාගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීම. දවසකට එකපාරක් බබාව නාවන්න කලින් බබාට ශරීර උෂ්ණත්වය පරීක්ෂා කරලා බලන්න. මේකෙදි අපි ගොඩක් වෙලාවට දැන් කාලේ නම් ඩිජිටල් තර්මෝමීටර්ස් තමයි ගොඩක් අය පාවිච්චි කරන්නේ. ඒ ඩිජිටල් තර්මෝමීටරේදී 36.4ක් 37ක් අතර ප්‍රමාණයක් එනවා. අපි කිවිල්ලෙන් තියෙන මේක බලනකොට ඇත්තටම ශරීර උෂ්ණත්වයට වඩා යම්කිසි ප්‍රමාණයක් අඩුවෙන් තමයි 1 සෙන්ටිග්‍රේඩ් අංශක එකක් අඩුවෙන් තමයි අපේ උෂ්ණත්වය කිසිවෙන් බලන වෙලාවට තියෙන්නේ. ඒක නිසා ගොඩක් වෙලාවට 37ක් එන්නේ නැහැ. 36.5ක් තමයි එන්නේ. හැබැයි අපි ශරීර උෂ්ණත්වයේ බලන වෙලාවට ඒක 37ට වඩා ටිකක් වැඩි වෙනවා නම් අපේ අතට දැනෙනවා නම් බබා රස්නේ කියලා මේකට ප්‍රධානම හේතුවක් වෙන්න පුළුවන් මව් කිරි ප්‍රමාණවත් නොවීම. එතකොට අපි තවත් එක් කාරණයක් තමයි බබාගේ ක්‍රියාශීලී බව. අපි නිරෝගී බබෙක් කියන එක හඳුන්වනවා බබා ඇක්ටිව් කියන එකෙන්. අපේ වෛද්‍යවරයෙක් දරුවෙක් පරීක්ෂා කළා දරුවගේ මූලිකව බලන දෙයක් තමයි බබාගේ පැහැය. පෝෂ පැහැය තිබෙනවාද සහ බබා ඇක්ටිව්ද කියන එක. ඉතින් බබෙක් හොඳට කෑ ගහලා අඬලා ඉන්නවා නම් කොයි වෙලාවකවත් බය වෙන්න එපා. ඒක තමයි බබුගේ නිරෝගීකමේ ලක්ෂණය. හැබැයි බබා අඬන්නේ නැතිනම් දවසම නිදා ගන්නවා. එතනදී එක දෙයක් වෙන්න පුළුවන් ඒකට මව් කිරි මදිකම්. තවත් හේතු තියෙන්න පුළුවන්. අක්කරි ආසාදනයකදී ඒ කියන්නේ බබා රෝගී තත්ත්වයක් පෙන්වන ප්‍රධානම ලක්ෂණයක් වෙනවා එයාගේ ඇක්ටිව් නැත්නම්. එතකොට මං කියපු ඉහත කාරණයක් එක්ක බබාගේ මුත්‍රා පිට වෙන වාර ගානක් අඩු වෙනවා.
බබාගේ ශරීර උෂ්ණත්වයක් චුට්ටක් වැඩි වගේ නම් බබා ඇක්ටිව් වෙත්තම් එතනදී අපිට අම්මා කෙනෙක්ට තීරණය කරන්න පුළුවන් මේ ඔක්කොටම හේතුව වෙන්න පුළුවන් කිරි හරියට තෙවිලා නැති එක. අම්මගේ කිරිම අධිකමක් නෙමෙයි කිරි හරියට බබාට තෙවිලා නැති ප්‍රශ්නය තමයි තියෙන්නේ. ඉතින් ඒත් එක්කම තවත් ලක්ෂණයක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි බබාණන්ගේ ඇස්වල පැහැය. මේක ජොන්ඩිස් කියලා හඳුන්වනවා. මේ ඇස් කහ පාටින් තියෙන එක. එතකොට මේකෙදි ඇස්වල සුදු ඉංගිරියාව අපි දැක්කොත් ඒකේ කහ පැහැයක් තියෙනවා. බබාගේ ඇඟේ ඒ කහ පැහැ තියෙනවා. ඒ ඇඟේ කහ පැහැ නම් සමහර වෙලාවට අම්මලට ටිකක් අඳුන ගන්න අමාරුයි. ඒක වෛද්‍යවරියෙක් කෙඩියක්ට ඒක පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ ලක්ෂණ ඔබේ දරුවාට ඇති වුණොත් එහෙම ඔබ බලන්න මව් කිරි දීලා හොඳින් බලන්න. එතකොට බබා හොඳට ට්‍රීන් කරනවා නම් යුරින් පාස් කරනවා නම් ඔබට සෑහීමකටපත් වෙන්න පුළුවන්. මේ බබාට කිරි ඇති කියන එක කොතරම් කිරි දුන්නත් මේ කරුණ නිවැරදි වුණොත් ඔබ තවදුරටත් බලා සිටින්න නැතිව වෛද්‍යවරයෙක් කරා යන එක හොඳයි. මේකට එක හේතුවක් තමයි කිරි ගොඩක් මදිව බබාගේ ශරීරයේ සීනි ප්‍රමාණය ග්ලූකෝස් ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. හයිපෝග්ලයිසීමික් වෙන්න බබෙක් හැකියාව තියෙනවා. ඒක නිසා මේක ගොඩක් බල ඉන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඔබ අර මම කිව්ව දේවල් අනුව 탁සේරුවක් අරගෙන ඒක කරෙක්ට් වුණොත් එහෙම වෛද්‍ය ප්‍රතිකාර අවශ්‍ය නැහැ. නැත්නම් වෛද්‍යවරයෙක් කරා යොමු කරන්න අවශ්‍ය වෙනවා. ඊළඟට වැදගත් දෙයක් තමයි බබෙකුගේ පර්සනල් හයිජීන් එක. ඒ කියන්නේ පෞද්ගලික පිරිසිදුතාවය. ඉතින් මේ අලුත ඉපදිච්ච බබා මේ පරිසරයට අලුත්නේ. ඉතින් මේ බබාව පහසුවෙන් රෝගකාරක වලට ගොදුරු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ බබාව වැඩියෙන්ම හැලී කරන කෙනා තමයි එයාගේ අම්මා. එයාගේ අම්මගේ පෞද්ගලික පිරිසිදුකම ඉතාමත් වැදගත්. දරුවාගේ පෞද්ගලික පිරිසිදුකම උදෙසා අම්මා දිනපතා ස්නානය කරන්න ඕනේ. බබාව අල්ලන හැම වෙලාවකදී අම්මත් හොඳින් දෑත් සබන්දමා පිරිසිදු කර ගැනීම කළ යුතුයි. ඒ වගේම අපි අපේ දරුවන්ව අපේ රට උෂ්ණය අධික රටක්. ඒක නිසා දිනපතා නෑමීම සිදු කරනු ලබනවා. ඕනම දවස්වල අපි බබාගේ අපි දන්නවා අපේ මේ අම්බිලයිකල් ෆෝල්ඩ් එක කැපුවට පස්සේ මේ ඉතුරු වෙන ඒ කොටස අපි මේ පෙකන වැඩ කියලා සාමාන්‍ය ව්‍යවහාරයේදී හඳුන්වනවා. මෙන්න මේක තීන් කිරීමේදී සැලකිලිමත් වෙන්න ඕනේ. බබාව සාමාන්‍ය විදිහට අපි නෑවුවට පස්සේ හොඳට එතන තෙත මාත්තු කරලා තියන්න ඕනේ. මේක තෙත ගතියට තියෙන එක සාමාන්‍ය දෙයක්. හැබැයි එතනින් යම්කිසි දුකක් තමයි. මේ පෙකණිය වටේ රතු පැහැයක් තියෙනවා නම් ඒක සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි. තෙත ගතියට තියෙන එක සාමාන්‍ය තත්ත්වයක්. නමුත් දුගඳ රතු ගතියක් තියෙනවා නම් ඔබ වෛද්‍යවරයෙක්ගේ උපදෙස් ගන්නෝයි සමහර වෙලාවට එතන පොඩ්ඩක් ආසාදනය වීමකට ලක් වෙලා වෙන්න පුළුවන්. මේක අපි දන්නවා මේ කෝඩ් එක දවස් 4-5ක් යනකොට ඉබේම හැලිලා යනවා. ඊට පස්සේ තවත් දවස් කීපයක් යනකම් මෙතන පුංචි තෙත ගතියක් තියෙනවා. ඒකට බය වෙන්න අවශ්‍ය නැහැ. ඒක හොඳට හැමතිස්සෙම තෙත මාර්තු කරලා තියන්න. එතකොට අපි බබාලව දිනපතා නාවන්න ඕනේ. ඊළඟට අපි බබාලට නැපී සංවනවා. එහෙම නැත්නම් වෙට් ටිෂුස් විතරක් පාවිච්චි කරලා බබාලා මෝෂන් පාස් කරාම ක්ලීන් කරන්න එපා. එවන යම් කිසි රසායන ද්‍රව්‍ය තියෙනවා මේවායින් බබාලට ස්කින් රෑෂස් එන්න පුළුවන්. චූටි බබාගේ විස බීජ වලට උරොත් ඒ වගේම වැදගත් දෙයක් තමයි අම්මගේ වාරි සුපසුලිය කියන එක. ඉතින් බබෙක් බිහි වුණාට පස්සේ අම්මගේ දවසම වගේ වැතරින්නේ මේ බබත් එක්කනේ. ඉතින් අම්මගේ මානසික සුවයත් බබාට එන කිරි ප්‍රමාණයට ඉතාමත් වැදගත්. දැන් අපි ගොඩක් කරුණු දෙන්න අද දවසේ කතා කරමු. තව ඉස්සරහට මේ වගේ
විශේෂ කරුණු ඔස්සේ අපි ඔබ හම්බීමට බලාපොරොත්තු වෙනවා. එය වැදගත් කියලා ඔබට දැනෙනවා නම් මෙය සබ්ස්ක්‍රයිබ් කරලා තවත් කෙනෙකුට ෂෙයා කරන්න පුළුවන්. නැවතත් මෙවැනිම වැඩසටහනකින් ප්‍රයෝජනවත් වැඩසටහනකින් Healthy Vision Australia channel එක හරහා ඔබව හම්බීමට බලාපොරොත්තු වෙනවා.